දූල පුතාට බුදු සරණයි දේවි පිහිටයි මගේ channel එක බලන දුවෙක් අහලා තිබුණා රතු වල හදන්නේ කොහොමද කියලා. මම අද රතු වල හදන්නයි සූදානම් වෙන්නේ. ඉස්සර අපේ අම්මලා රතු වල කපනකොට අපි ගිහිල්ලා රතු වල කෑල්ලක් අරන් ඇඟිලි වල ගා ගන්නවා විකාලා හපාලා පෙන්නනවා අපේ අම්මලාට කැපිලා ලේවිල්ලා කියලා. මේ දවස්වල කරන්නේ මේ වගේ දේවල් තමයි රතු වල කපනකොට. රම්පයි කරපුංචා ලුණු දැම්මා රතු ලුණු අමු මිරිස් දැම්මා මේ මිරිස් කරාල් ටික රතු වල ව්‍යංජනේ අපි ටෙම්පරාදු කරන්න හදන්නේ උයාලි ඉවර වෙලා රසපදමට ලුණු දැම්මා පොල් බෑ භාගයක දිය කිරි තුන පහ සුවල්පයක් දැම්මා උළුහල් සුවල්පයක් දැම්මා මිරිස් තමයි වැඩියෙන් දාන්න ඕනේ මිරිස් දැම්මා මිරිස් තේ හැන්ද ව්‍යංජනේ ලිපිය තියා ගන්නවා අපි රතු වල ව්‍යංජනේ දැන් රතු වල ටික තැම්බිලා තියෙන්නේ විනාඩි 7ක් 8ක් විතර තමයි ගියේ රතු වල ටෙම්පරාදු කරන්න හදන්නේ තෙල් දානවා මිරිස් කරාල් ටික කර ගන්න මිරිස් කරාල් ටික දැන් දාලා ටික වේලාවක් ගියාන් පස්සේ බැදුනා. දැන් රතු වල ටික දානවා තෙල් එකට. දැන් මේ ටික දානවා. සරණම් කියන හොඳ. පුවේදී සරවන්නේ. රතු වල ව්‍යංජනේ හරි දැන් මිටි කිරි දාලා අපි විනාඩි 2ක් විතර වෙනවා අපි දැන් බා ගන්නයි හදන්නේ මේ ඉස්ම වගේ තියෙන හරිය වළඳනි වෙනකොට හිදෙනවා එතකොට ගානට දූල පුතාලා ඔයගොල්ලෝ මේ විදියට රතු වල හදලා කාලා බලලා එහි ඇති ගුණදෝෂ මාහට කියන්න දූල පුතාලට බුදු සරණයි දේවි පිහිට. මේ වගේ තවත් රසබර වීඩියෝකින් පසුව හමු වෙමු.